මට මේ ඉන්න බැරුව ඉන්නේ. මගේ මේ දතක කියනවා. ඊයේ රෑ තමයි මේක රිදෙන්න ගත්තේ. දැන් ගොඩක් වැඩි. මගේ දතක කියනවා. My tooth is aching. My tooth is aching. ඔයා දන්නවද දෙමව්පියෝ එක්ක වාද කරන එක කොයිතරම් නරක දෙයක්ද කියලා? ඔය විදියට අම්මා තාත්තා එක්ක දෙමව්පියෝ එක්ක වාද කරන්න එපා. දෙමව්පියෝ එක්ක වාද කරන්න එපා. Don't argue with your parents. Don't argue with your parents. Parents කියන්නේ දෙමව්පියෝ. Argue කියන්නේ වාද විවාද කරනවා. Don't argue with your parents. බලන්න නිකන් පිස්සෙක් වගේ. ඔය රැවුල හැටි බලන්නකෝ. රැවුල කපා ගන්න. ඔයාගේ රැවුල කපා ගන්න. Shave off your beard. Shave off your beard. ආයතනයක් වුණාම මෙන්නම නීති පද්ධතියක් තියෙනවා. බලන්නකෝ එයාගේ හැටි. අනේ යාට කියන්න රැවුල කපා ගන්න කියලා. මට ඊළඟ වතාවේ කියන්න තියන්න එපා. එයාට කියන්න රැවුල කපා ගන්න කියලා. Ask him to shave off his beard. Ask him to shave off his beard.